ගිනි ජාලාවක් මැද පොළොව දෙබෑ කරගෙන යනකොට දේවදත්ත සිය ගණන් පින් සිරුරින් එවි මහා කාරුණික තථාගතයන් වහන්සේ මුළු හදවතින් සරණ යමි කියලා කියනකොට දෙව්රම් විහිරෙදි බුදුරජාණන් වහන්සේ වදාළා, ගින්දරේ තෙරුවන් සරණ ගිය දේවදත්ත කල්ප ලක්ෂයකින් අට්ඨීසර කියලා පසේ බුදු වෙනවා. සට්ඨීසර කියලා. අහලා තියෙනවා අපි පසේ බුදුවරු පහළ වෙන්නේ බුදු කෙනෙක් පහළ වෙන කල්පයක කියලා. එහෙනම් අනුමාන කරන්න පුළුවන් ඒ අර කතාව හරිනම් ආයේ බුදු කෙනෙක් පහළ වෙන්නේ කල්ප ලක්ෂයකින්. මේ වැඩ ඉන්න මහා කස්සප මහරහතන් වහන්සේ, ආනන්ද නන්ද රාහුල අඟුලිමාල ආදී මහ මුනිවරු අග තනතුරු වලට පෙරුම් පිරුවේ කල්ප ලක්ෂයක්. ඒ මහ මුනිවරු අග තනතුරු වලට 80 මහා ශ්‍රාවක තනතුරු වලට පෙරුම් පුරන්ට යන කාලේ සමානයි බුදුවරු නැති කාලේ. එතකොට පසේ බුදුවරු පිරිනිවන් පෑවට පස්සේ තමයි අනිත් බුදුරජාණන් වහන්සේ පහළ වෙන්නේ. ඔබටත් මටත් විවරණ දීලා නෑ ලොවුතුරා බුදුරජාණන් වහන්සේ පසේ බුදු වෙනවා කියලා. මම එහෙනම් ඔබටත් මටත් මෛත්‍රී බුද්ධ ශාසනය අහිමි වුණොත් එහෙම අපිට කලින් දේවදත්ත පිරිනිවන් පානවා. අපිට කලින් දේවදත්ත පිරිනිවන් පානවා. දැන් අපේ කටේ හැකරකමට, පණ්ඩිතකමට, මෝඩකමට, නුවණ නැතිකමට අපි හැම එකාටම දේවදත්තයා, දේවදත්තයා, දේවදත්තයා කිය බැන බැන ඉන්නවා. හරියට අපි පිළිසරණ හදාගෙන අවසන් වගේ. අපිට ඔක්කොම හරි වගේ. මෛත්‍රී බුද්ධ ශාසනයත් අහිමි වුණොත් අපිට කලින් දේවදත්ත පිරිනිවන් පානවා. එහෙම බලාගෙන යනකොට මෛත්‍රී බුද්ධ ශාසනයේවත් පිළිසරණක් ගන්න අපි පින් පුරාගෙන නැත්තම් දේවදත්තටත් වඩා අවාසනාවන්තයි. ඔන්න කාරණාව. ඒ නිසායි තමයි දේවදත්ත බුදු කෙනෙක් මහණ කරන්නේ. ගල් පෙරලන එක, ඇතා එන එක, දුනු වායෝ යොදවන එක මගේ බුදුරජාණන් වහන්සේට චූටි දෙයක්. දේවදත්ත පසේ බුදු වෙන හැටි බුදු ඇසින් දැක්කට පස්සේ. එදාට මහා බ්‍රහ්මයා ඒ පසේ බුදුරජාණන් වහන්සේට පෑගෙන දූවිලි අරන් නල්ලේ තිලක තියනවා. දෙවියන් සහිත ලෝකයාම සිරසින් වදිනවා. ඉතින් දේවදත්තටත් ඔය වගේ පිළිසරණක් තියෙනවා නම්. ඒ නිසා මම මේ කියන්නේ පින් කරගන්න, කුසල් කරගන්න.